මම පෝෂණ වේදිනී චමෝදි තිලකරත්න. අපි බලමු ගුණාත්මක බවින් ඉහළ සෞඛ්‍ය ආරක්ෂිත නිෂ්පාදන ක්‍රියාවලියක් යටතේ වෙළඳපොළට එන රෝස පැස්ටා නිෂ්පාදනයක අඩංගු ද්‍රව්‍ය මොනවද? එහි අඩංගු පෝෂණීය සංඝටක මොනවද සහ සෞඛ්‍යමය ප්‍රතිලාභ මොනවද කියන එක ගැන. රෝස පැස්ටා කියන්නේ 100%ක්ම ඩියුරම් ෆ්ලා. එහෙම නැත්නම් උසස්ම තත්ත්වයෙන් යුත් රුලම් පිටි සහ ජලය පමණක්ම යොදාගෙන කරනු ලබන නිෂ්පාදනයක්. විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ රෝස පැස්ටා වල කිසිදු වර්ණකයක්, රසකාරකයක් හෝ කල් තබා ගැනීමේ ද්‍රව්‍යයක් අඩංගු වෙන්නේ නැහැ. උසස්ම තත්ත්වයෙන් යුත් රුලම් පිටි භාවිතා කරලා නිෂ්පාදනය කරන මේ රෝස පැස්ටා වල අපේ ශරීරයට අත්‍යවශ්‍ය පෝෂණ සංඝටක වන කාබෝහයිඩ්‍රේට්, ප්‍රෝටීන්, ආහාරමය තන්තු, කැල්සියම් මේ හරහා අපේ ශරීරයට ලැබෙනවා. ඉතින් රෝස පැස්ටා ආහාරයට ගැනීමෙන් ඔබට හිමි වෙන සෞඛ්‍යමය ප්‍රතිලාභ ගැන දැන ගැනීමට දිගටම අප සමග රැඳී සිටින්න.